ආයුබෝවන් රෝරස YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න හිතුවේ ඉතුරු වුණු බත් වලින් මුරුක්කු හදාගන්නේ කොහොමද කියලා. මේක බත් වලින් හැදුවද කියලා කියන්නවත් බෑ. හරිම රසයි. ගෙදර බත් ඉතුරු වුණාම වීසි කරන්නේ නැතුව රසයට කෑම ಜಾති ගොඩාක් හදාගන්න පුළුවන්. රෝල්ස්, වඩේ, කට්ලට්, රොටි, දොදොල් මේ වගේ කෑම ಜಾති හදාගන්න විදිහ වෙන වෙනම වීඩියෝස් වලින් මම ඔයාලට කියලා දීලා තියෙනවා. ඒවත් බලන්න මම කමෙන්ට් එකට දාන්නම්. මේ බත් මුරුක්කු එක හරියට හදාගන්න වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලා ආරාධනා කරනවා. ඉතින් අපි හදලා බලමු නේද? අද මම මෙතන උයලා ඉතුරු වුණු බත් කෝප්ප දෙකක් අරගෙන තියෙනවා. හාල් පිටි මේස හැඳි දෙකකුයි කඩල පිටි මේස හැඳි දෙකකුයි අරගෙන තියෙනවා. මාගරින් හරි බටර් හරි මේස හැඳි එකක් ඕන වෙනවා. ඒ වගේම මිරිස් කුඩු තේ හැඳි එකකුයි ලුණු කුඩු තේ හැඳි එකකුයි අරගෙන තියෙනවා. මුලින්ම ග්‍රයින්ඩර් කප් එක අරගෙන ඒකට බත් දාගන්නවා. ඊළඟට බටර් දාගමු. දැන් ලුණු කුඩු දාගන්නවා. මිරිස් කුඩුත් දාගත්තා. හාල් පිටි මේස හැඳි දෙකත් එකතු කරගමු. දැන් වතුර කෝප්ප කාලක් විතර දාලා ග්‍රයින්ඩ් කරගමු. මේ බලන්න මෙන්න මේ කාණයට තියෙන්න ඕන. දැන් මේ ටික භාජනයකට දාගමු. දැන් මේකට කඩල පිටි එකතු කරගන්නවා. ඊළඟට මේ ටික හොඳට කලවම් කරගමු. මේ විදිහට හොඳට කලවම් කරගන්න. මුරුක්කු හදාගන්න අද මම ගත්තේ මේ සිලිකන් පයිපින් බෑග් එක. ඔයාලා ගාව මුරුක්කු වංගෙඩියක් තියෙනවා නම් ඒක ගන්න පුළුවන්. දැන් මිශ්‍රණය පයිපින් බෑග් එකට දාගමු. ඊළඟට වාචනයක් ලිපේ තියලා තෙල් දාගන්නවා. තෙල් ටික රත් වෙනකොට මේ විදිහට මුරුක්කු මිශ්‍රණය තෙලට මිරික ගන්න. අතට තෙල් වීසි වෙන්නේ නැති වෙන්න පරිස්සමෙන් මුරුක්කු මිශ්‍රණය තෙලට මිරික ගන්න. ඔයාලා මේ මුරුක්කු මිශ්‍රණය අවශ්‍ය ප්‍රමාණයට තෙලට මිරික ගත්තට පස්සේ මෙහෙම්මම ටික වෙලාවක් විනාඩි 2-3ක් විතර තියන්න. එතකොට අපිට එකට ඇලිලා වගේ තියෙන මුරුක්කු ටික වෙන් කරගන්න ලේසි. මොකද අපි මේ මුරුක්කු හදන්නේ බත් වලින්නේ. ඒ නිසා එකට ඇලෙන්න බලනවා. ටික වෙලාවක් තිබ්බහම
ගානට වෙන් කරගන්න පුළුවන්. මේ බලන්න මේ විදිහට වෙන් කරගන්න පුළුවන්. දැන් මේ ටික දෙපැත්ත හරව රන්වන් පාට වෙනකම් බෙද ගන්න ඕන. මේ ගානට ආවට පස්සේ මම මේ ටික තෙලෙන් අයින් කරගන්නවා. ඔයාලා මේ විදිහට ඔක්කොම ටික බෙද ගන්න. මේ තියෙන්නේ මං අද බත් වලින් හදාගත්ත මුරුක්කු ටික. අපි එකක් කඩලා බලමුකෝ. මම එකක් කාලම පෙන්නන්නම්කෝ. හොඳ ක්‍රිස්පි ගතියට මේ මුරුක්කු ටික ඇවිල්ලා තියෙනවා. ඔයාලා දැක්ක නේද? ඒ වගේම තමයි බත් වලින් හැදුවද කියලා හිතා ගන්නවත් බෑ. ඔයාලගේ මහත්තුරුන්ට කටගැස්මට හදලා දෙන්න මේක පංකාදුයි. පොඩ්ඩ වුණත් හරීම ආසාවෙන් කයි. ලොකු පොඩි ભેදයක් නෑ. අපි කවුරුත් මුරුක්කු කන්න ඉතින් හරීම කැමතියිනේ. ඉතුරු වුණු බත් වීසි කරන්නේ නැතුව මේ වගේ කෑම ಜಾති හදාගත්තාම අපිට රසයට කන්න පුළුවන්. ඉතින් ඔයාලත් හදලා බලලා රස කොහොමද කියලා මට කියන්නකෝ. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා මගේ channel එකට අලුතින් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.